ගංගොඩ ශ්‍රී ධර්ම ප්‍රතිපාරාම විහාරස්ථානයේ සත්බුදු වන්දනා පින්කම පසුගීතා පැවැත්වුණා. සෙත්සිරි උයන සිට දංකොටුව නගරය දක්වා අලංකාර පෙරහැරක්ද පැවති අතර බුද්ධ ප්‍රතිමා වැඩම කරවීම හා අටපිරිකර 2500ක් පූජා කිරීම ඊට සමගාමීව සිදු කෙරුණා. හලාවත පුත්තලම දෙදිසාවේ උප ප්‍රධාන සංඝනායක පූජ්‍ය උඩහේනකම ධර්මපාල ස්වාමීන් වහන්සේගේ අනුශාසනා පරිදි එම කටයුතු සංවිධානය කර තිබුණි. ත්‍රිකුණාමලයේ කම්බකෝට්ටේ කළ විහාරස්ථානයේ ශ්‍රී මහබෝධිහි අංකුරයක් රෝපණය කිරීම හා චෛත්‍ය ඉදිකිරීම ආරම්භ කිරීම සිදු වුණා. විහාරාධිපති පූජ්‍ය ගල්දිනී ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි එම කටයුතු සංවිධානය කර තිබුණි. මහා සංඝරත්නයේ සදහැවතුන් ඇතුළු විශාල පිරිසක් එම පින්කම සඳහා එක්ව සිටියා. පූජ්‍ය බෙරන්නාවේ විමල ස්වාමින් වහන්සේගේ මෙහෙවීමෙන් ලෙදන් දීමේ පින්කමක් පාදුක්ක මොරගහතැන්න ශ්‍රී මහා විහාරස්ථානයේදී පැවැත්වුණා. ස්වාමීන් වහන්සේ ඇතුළු 300 දෙනෙකු ලෙපරිත්‍යාග කළ අතර එම වැඩසටහන මෙවර පැවැත්වුණේ 14 වන වරටයි. හම්බන්තොට දිස්ත්‍රික්කයේ පාසල් හා දහම් පාසල් දරුවන් 5000කට පොත්පත් හා උපකරණ බෙදා දීම තංගල්ල නෙටොල්පිටිය සුබෝධාරාම විහාරස්ථානයේදී සිදු කෙරුණා. ජපානයේ ශ්‍රී ලංකා කොන්සල් ජෙනරාල් ආචාර්ය සුනිල් ගමගේ මහතාගේ සංකල්පයකට අනුවයි ඒ ක්‍රියාවට නැංවුණේ. ටෙස්ටා සමූහ ව්‍යාපාරික කළමනාකාර අධ්‍යක්ෂ TAD රංජිත් මහතාගේ මෙහෙවීමෙන් අල්ගම මැදගම ශ්‍රී නාගරුක්කරාම විහාරස්ථානයේදී ආගමික වැඩසටහන් රැසක් පැවැත්වුණා. ගැබිනි මව්වරුන්ට වියලි ආහාර ද්‍රව්‍ය පිරිනැමීම, දහම් පාසල් දරුවන්ට පාසල් උපකරණ බෙදා දීම මෙහිදී සිදු වුණා. පූජ්‍ය රමුක්කන සිද්ධාර්ථ ස්වාමින් වහන්සේගේ ධර්ම දේශනාවක් පැවැති අතර උන්වහන්සේ රචිත බොදු ගී වැඩසටහනක්ද මෙහිදී ඉදිරිපත් කෙරුණා. මීට සමකමීව දන්සලක්ද පැවැත්වීමටයි කටයුතු කර තිබුණේ.